අපොයින්ට්මන්ට් එකකින් ගන්නවා මම සැලොන් එකට ඇවිල්ලා ප්‍රෙසින් එකට. Yeah, okay, wait, okay, 1 minute, okay, later. අනේ මල්ලා ඔයාගේ මේ සැලොන් එක ගන්නකො මේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකට බලන්නකෝ. අනේ very tired. ආ මේ මල්ලා මට only 1 hour තියෙන්නේ, okay? Only 1 hour. මල්ලා AC එකක්වත් නැද්ද මේ සැලොන් එකේ? අයියෝ ඇයි මල්ලා මේ ෂූස් රැක් එකක් කොහෙවත් තියෙනවද? අයියෝ මේ මල්ලා මේ මේ ෆැසිලිටිස් ටික හදාගන්න බෑ මේ සැලොන් එකේ බලන්නකෝ. මේක මෙතනින් තිබ්බා. අනේ මල්ලා ඉක්මන් කරන්න හොඳේ. මම මේ ගොඩාක් සැලොන් වලින් කරලා තියෙනවා. මේක තමයි ෆැසිලිටිස් අඩුම සැලොන් එක. ඔයාගේ මොනවා හරි ෂූට් කරපු ඒවා තියෙනවද? අප්පා ගන්න දෙයක් නෑ මල්ලා. මේ බලන්නකෝ මේ පිටි ගෑවා වගේ. මම මේ මෙතන මේ මිසිස් ශ්‍රී ලංකා යන්නත් ගියා. වෙලාවට තේරුම් නෑ. නැත්තම් තේරෙනවා මේ එතන හිටියා මේ ජමයිකාවේ එක්කෙනෙක් හිටියා නෑ. එයා තමයි ගත්තේ. ඔය මිසිස් ශ්‍රී ලංකා වල කළු අය විතරනේ තෝරන්නේ. මල්ලා ඔය මේ කොණ්ඩේ එක එක ජෙල් ගන්න එපා හොඳේ. හොඳ මේ ක්වොලිටි ජෙල් ගන්න. ඔයාට කියන්න මල්ලා මං ෆොටෝ ෂූට්ස් 1000කට වැඩියෙන් කරලා තියෙනවා. You know? Photo shoots 1000කට වැඩියෙන් thousands of photo shoots කරලා තියෙනවා. මම මේ ළඟදිත් මේ ප්‍රොෆෙෂනල් කෙනෙක් මට ෆොටෝ ෂූට් එකක් කරා. ඔව්. කවුද මේ අපේ මේ අශාන් පින්නවල? එයාගේ නම් මේ ඩ්‍රෙසිං ඕන වුණ නෑ. ඒ තරමටම හරිම ක්වොලිටි ෆොටෝ ෂූට්ස් ඔයා දැකලා නැද්ද? එයාගේ දාලා තිබ්බා. TikTok එකේ අර මේ බලන්නකෝ මගේ ෆෑන් එකක්වත් නෑ. අඩුම තරමේ ෆෑන් එකක්වත් ගේන්නකෝ මෙතනට. හරි අමාරුයි අප්පා. ඔයාගේ මොනවද මේ ජුවලර්ස් යූස් කරන්නේ? මං නම් මල්ලා එක්ස්පෙන්සිව් ජුවලර්ස් තමයි මට මේ දාන්න ඕනේ නැත්තම් මට ඇලර්ජික් වෙනවා. මේ මෙතන තියෙන ඒවා නම් මල්ලා මේ ගොඩාක් බාල ඒවාද කොහෙද අප්පා? ඔයා පෙටාවලින්ද ගෙනාවේ? පෙටාවලින් තමයි මේ ගොඩාක් අය ගේන්නේ අනේ. ඒත් මල්ලා හෙලෝ ෆොටෝ ෂූට් එකද? ඔව්. සාමාන්‍ය ෆොටෝ ෂූට්ස් වලට ගන්නේ 1000 වලට වැඩියෙන්. කමක් නෑ එහෙනම් 500 වත් කියන්නකෝ. ඕකේ. මල්ලා ඔයා මේ ඔය පාවිච්චි කරන ටූල්ස් ඔරිජිනල් ඒවා නේද? මේ මගේ මේ බොරු කොණ්ඩයක් නෙමෙයි හොඳ මගේ නැචරල් හෙයාර් මේ තියෙන්නේ. මල්ලි ඔක ඔරිජිනල් එකක් නේද? මගේ හොඳට අයන් කරන්න කොණ්ඩේ. මගේ හෙයාර් එක අයන් කරාට පස්සේ තමයි මම අර ලුක් එක එන්නේ. TikTok එකට වීඩියෝ එකක් දාන්න. මල පරිස්සමෙන්. ඈ? අයියෝ මල්ලා ඉතින් එහෙම තමයි මේ ප්‍රොෆෙෂනල් මොඩල්ස්ලා ඉන්නේ. ඔයා දන්නේ නෑනේ අර ජමයිකාවේ හිටපු මොඩල් ඒ විදිහට තමයි හිටියේ. ඔයගොල්ලෝ දන්නේ නෑනේ මේවා. ඔයගොල්ලෝ අර චූටි මම මේ බියුටිෂියන්ස් ලා නේ මේ වගේ දේවල් දන්නේ නෑ. මල්ලාට මොකද්ද ඕනේ? කැට් වොක් එකද, ඩොග් වොක් එකද, එලිෆන්ට් වොක් එකද, කව් වොක් එකද, රැබිට් වොක් එකද? හරි නේ මල්ලා. අයියෝ මල්ලා දැන් මට වෙලා යනවා. මං ඔයාගෙන් 1 hour වෙන්නේ ඉල්ලුවේ. මට දැන් 2000 ගෙවන්නකෝ. යා 2000 වෙලා ගියා. 2 hours ගියා. ඕකේ? හ්ම්. අර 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 චතුවෝ අර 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 චතුවෝ චතුවෝ අර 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 චතුවෝ අර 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 චතුවෝ.